මේ කරන්න යන වැඩසටහන හරියටම තේරුම් ගන්න මේක හරියටම අපි කළොත් අමුන්ට තමයි ලොකුම වාසිය ඉස්සෙල්ලා වෙන බෙනිෆිට් එක එන්නේ. හුස්ම වැටෙන ආකාරය තේරෙනවා නම් හුස්ම වැටෙන ආකාරය සිහියෙන් බලන්න. බඩ පිම්බෙනවා හැකිලෙනවා තේරෙනවා නම් ඒ බව දැනගන්න. සක්මන් භාවනාවේදීත් ඒ වගේ වෙනදා ඇවිදගෙන යනවා. අද තමයි මම ඇවිදිනවා කියලා දැනෙන්නේ. මට සීතල තැන්වල ප්‍රශ්නේ තැන්වල අවුල් තියෙන තැන්වලදී දැන් වතුර තියෙන තැන්වලදී සීතල දැනුණා. ගල් පෑගෙනවා. ඉතින් කන්දක් උඩ හරියට යනකොට උඩට යනවා දැනෙනවා. පහතට යනකොට පහතට යනවා දැනෙනවා. ඉස්සරවල කොයි දේ තිබුණා දුවගෙන යනවා. හදිසි ඉක්මනට අපේ දෙක කිසි දෙයක් දැනෙලා නැහැ. ඉතින් අද මම මේ කරපු දේ වැඩසටහන් දෙක තුනෙන්ම ලොකු අත්දැකීමක් ගත්තා. ඒක මගේ ජීවිතේට ගොඩක් වැදගත්. ඒ වගේම මම පවුලේ අයටත් ඒ දේ මගේ අත්දැකීම දීලා පවුලේ අයත් හොඳ තත්ත්වයට ගත්තා. මට මේ වැඩසටහන ගොඩාක් වැදගත්. ඉතින් ඇත්තටම සක්මන් භාවනාවේදී කරපු වගේ මේ ඉන්ද්‍රනාද ගොඩාක් සහනයක් වෙනවා සමුදේ තිබුණා නේද?